දන්නවද? විද්‍යාත්මකව ඔප්පු වුණ මනස රිලැක්ස් වෙන සින්දුවක් ගැන. දවසින් දවස තප්පර ගෙවන්න අපි හැමෝම මේ වෙද්දි මාර තරඟයක ඉන්නේ. එලෝ මෙලෝ සිහියක් නැතුව කෙලවරක් දන්නේ නැතුව අපි දුවනවා. 2024න් 25ට 25න් 26ට මේ දුවන තරඟෙදී මිනිස්සුන අපිට මහන්සිය දරා ගන්න බෑ. ඉතින් අනිවාර්යයෙන්ම රිලැක්ස් වෙන්න විවේකයක් ගන්න අපි ක්‍රම හොයා ගන්න ඕනේ. ගොඩක් අය ට්‍රිප් යනවා, සින්දු අහනවා, නටනවා, යාළුවෝ එක්ක සෙට් වෙනවා, එක එක ක්‍රම හොයා ගන්නවා. සින්දු අහන එක ගැන කතා කරද්දී මේ වෙද්දි YouTube එකේ TikTok වල වගේ social media වල රිලැක්ස් වලටම වෙන්නුණු පැය ගණන් මියුසික් තියෙනවා. මේ අද කතා කරන ගීතය ටිකක් විශේෂයි. විද්‍යාත්මකවත් ඔප්පු කරගෙන තියෙනවා මේකෙන් ආතතිය අඩු වෙනවා කියලා. මේක තමයි ලෝකයේ වඩාත්ම විවේකී ගීතය. ඇමරිකාවේ විද්‍යාඥයෝ නම් කියන්නේ අපේ ආත්මය සනසන එකම ගීතය මේක කියලා. එක එක විදිහ පරීක්ෂණ කරන ආයතනයක් වෙන Mind Lab International කියන කම්පැනි එක මේකට පරීක්ෂණ කරා. මිනිස්සු කීප දෙනෙක් යොදාගෙන මේක සිද්ධ කරේ. මේකට සහභාගී වුණ අයගේ මොලේ ක්‍රියාකාරීත්වය චෙක් කරන්න තමයි මේක කරේ. මේ වැඩේට ආතතිය තියෙන සෙට් එකකුත් ගත්තා. මෙයාලට කරන්න තිබ්බේ ප්‍රහේලිකාවක් පුරවන්න. ඒ පුරවන ගමන් සින්දුවක් ප්ලේ කරා. මෙතනදී එක සින්දුවක් විශේෂ වුණා. marconi union කියන මේ සින්දුව සහභාගී වුණ අයගේ ආතතිය 165කින් අඩු කරන්න මේ සින්දුවට පුළුවන් වෙලා තියෙනවා. ඒ විතරක් නෙමෙයි රුධිර පීඩනය, හෘද ස්පන්දන වේගය, හුස්ම ගන්න වේගය හැමත් අඩු කරලා තියෙනවා. weightless කියලා තමයි මේ සින්දුව හඳුන්වන්නේ. ශබ්ද චිකිත්සකයෝ එක්ක එකතු වෙලා මේකේ බේස් ලයින් එක රිද්ම් එක වගේම හාමනි එක හදලා තියෙනවා. හැබැයි අවුල තියෙන්නේ ගොඩක් අය මේක අහද්දි නිදිමත වෙන එක. ඒ නිසා ඩ්‍රයිවිං කරද්දි එහෙමනම් මේක අහන්න එපා කියලා තමයි කියන්නේ. වැඩ එක එපා වෙලා මහන්සි වෙලා ඉන්නවනම් ඔන්න ඔයාට පුළුවන් මේ සින්දුව අහලා ස්ට්‍රෙස් එක අඩු කරගන්න.